මට තියෙනවා ලොකු ප්‍රශ්නයක්. ඇයි ෆුට්බෝල් ගහන කට්ටිය ෂෝට් ඇඳගෙන ක්‍රිකට් ගහන කට්ටිය දිගට අඳින්නේ? දන්නේ නෑ, දන්නේ නෑ, දන්නේ නෑ. දන්නේ නෑ. බැලූ බැල්මට ඔයාලට හිතන්න පුළුවන් මාත් ටෙනිස් ගහන කෙනෙක් කියලා. හැබැයි එහෙම නෑ. හරි. ඒවයින් වැඩක් නෑ. ඔයා කැමතිම ක්‍රිකට් ක්‍රීඩකයෙක් කවුද? මං නම් කැමතිම රොනාල්ඩෝට. හැබැයි මෙසිත් හොඳයි. ඒත් මං එයාගේ කොණ්ඩෙට කැමති නෑ. හැබැයි එල්ලේ ගහන සනත් අයගේ කොණ්ඩේ නම් මරු. එයාගේ ප්ලේනුත් පට්ට. ගහන ගැහිල්ල. දැන් ඔයාලා හිතන්නේ මං මෝඩයෙක් කියලානේ. මං නෙමෙයි මෝඩ. ඔයාලා ඔච්චර ස්පෝර්ට්ස් ගැන දැනගෙනත් bets.com එකට ගිහිල්ලා කැමති ස්පෝර්ට්ස් එකකට ලන්සුවක් තියලා සල්ලි ඩබල් කරගන්න නැත්තේ ඇයි? මං.